ආයුබෝවන් අද අපි බලමු කොහොමද Revit සහ Lumion එකට වැඩ කරගෙන යන්නේ කියලා. මේකෙදී අපි ඇත්තටම plugin එකක් පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ විදිහට තමයි මේ plugin එක ඇත්තටම add කරගන්න ඕනේ. Lumion Live Sync for Revit. අනේකම තමයි කියන plugin එකේ නම වෙන්නේ. මේකෙදී Revit version එකට අනුව ගැලපෙන plugin එක අපි install කරලා ඒක download කරගන්න ඕනි. ඇත්තට AutoCAD, Revit, Lumion වගේ software download කරලා install කරලා තියෙනවා නම් කොහොමද මේක install කරගන්න එක කොහොමද ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද මේක megabyte කීපයක පොඩි file එකක් තියෙන්නේ. ඒ නිසා ඒක ගැටලුවක් නැතුව අපි download කරලා install කරගන්න පුළුවන්. මේකේ තියෙන පහසුව මම ඊළඟට කියලා දෙන්නම්. ඇත්තටම plugin එක install කරාට පස්සේ first මේ start එකේදී ඔහොම තමයි Revit එකේදී පෙන්නන්නේ. ඒක අපිට මේ tab එකේ Lumion registered ඒ කියන්නේ ඒක tab එකත් එක්ක ඒක තියෙනවා පේනවා. ඒක මේකේ live sync කියන option එකට අදාළ tool මේවා ටිකක් දාලා තියෙනවා. tools ටිකක් පෙන්නුම් කරනවා. ඒ කියන්නේ play button එකක් එක්ක. අන්න ඒකේ තමයි ඇත්තටම මේකේ වැඩ ටික තියෙන්නේ. ඒ හරහා තමයි අපි කියන මේ වැඩ ටික ඔක්කොම කරගෙන යනකොට මොකද මම පෙන්නන විදිහට සාමාන්‍යයෙන් export කරන්න ඕනි FBX file එකක් විදිහට තමයි Revit එක Lumion වල. නමුත් මේ plugin එක හරහා එහෙම කිසිම ගැටලුවක් නැතුව කරගෙන යන්න පුළුවන්. play button එක press කරා Lumion වලින් load වුණා. ඒක අර කරන අන්තිම වෙනස්කම් ටික Lumion වලින් වැඩ කරගෙන යන්න පුළුවන්. ඒක නිතර මාරු වෙවි කරනවට වඩා ඇත්තටම lazy මේ විදිහට වැඩ කරගෙන යන එක. මම ඒක පොඩි example එකකුත් පෙන්නන්නම් කොහොමද ඒක මම කරලා තියෙන්නේ කියලා. දැන් මේකෙදි මේ play කරපුවාම ඔන්න ඔය command එක අහනවා. ඕක අපිට yes කරපුවාම ඕක දැන් run වෙලා Lumion වලින් load වෙනවා. මම උදාහරණයක් විදිහට Revit වලින් slab level එකේදී balcony එක උඩ column එකක් ඇඳලා පෙන්නන්න. ඒ column එක අපිට එවෙලෙම පුළුවන් Lumion වලින් ඒකත් එක්ක අපි කරපු වෙනස්කමත් එක්ක ඉදිරියට කරගෙන යන්න ගොඩක් විට ඇත්තට rendering process එකේදී තමයි මේක වැඩිපුරම වැදගත්. මොකද වෙන්නේ නැත්තම් save කරගෙන නැත්නම් ගිහිලා FBX එක හරහා යනවා කියන්නේ ඇත්තට මේක ලොකු වැඩක් කියන්නේ brand එකක් කරගෙන යද්දී ඒක තේරෙනවා ඒක කොච්චර පහසුද කියලා. ඒතර basic plugin එක තිබුණු නිසා ඇත්තටම ලේසි ඒක වැඩ කටයුතු කරගෙන යන්න. මම දැන් ඒක balcony එක ගාව එතන තිබ්බා. මම ගිහින් Lumion වල පෙන්නන්නම් ඒක අපිට ඒ විදිහට කරගන්න පුළුවන් කියලා. ඒතර මේ එක plugin එකක් විතරයි Lumion වලට සහ Revit වලට ওই දෙකට අදාළව හෝමාරු කරගෙන කරගන්න පුළුවන් plugins කීපයක්ම තියෙනවා. මම ඉදිරි පාඩම් වලදී උත්සාහ කරන්නම් ඒවත් එක්ක කොහොමද ඉස්සරහට කරගෙන යන්නේ කියලා. එහෙනම් මගේ YouTube channel එක හොඳයි නම් අතරම subscribe කරන්න, like කරන්න. විශේෂ ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අපි comment tool එකේ කතා කරලා විසඳගමු. මොකද අතරම මගේ experience එක මම කැමති ඔයගොල්ලෝ එක share කරගන්න. මමත් ගොඩක් දේවල් YouTube එක හරහාම ඉගෙනගෙන තියෙන හින්දා අපි තියෙන ගැටලු ටික වෙනස් කරගෙන පුළුවන් විදිහට අපි මේක බලමු ඉස්සරහට කොහොමද කරගෙන යන්නේ කියලා. බොහොම ස්තුතියි එනම් මාත් එක්ක සම්බන්ධ වුණාට. මම ලසන්ත බණ්ඩාර design කියන YouTube channel එකේ